දරුවනේ නාට්‍ය හා රංග කලාව විෂය යටතේ 9 වෙනි ශ්‍රේණියට අදාළව ආනුෂංගික කලා භාවිතය පිළිබඳව අද අපි ඉගෙන ගනිමු. ආනුෂංගික අංග කියන්නේ කුමක්දැයි හඳුනා ගනිමු. ආනුෂංගික කලාවන් මොනවාද? ඒවායේ ඇති වැදගත්කම කුමක්ද? ඒ අංග වෙන්වෙන්ව හඳුනා ගැනීම, නාට්‍යවල ඇති විවිධ ආනුෂංගික අංග භාවිතා කර ඇති ආකාරය ඉගෙන ගනිමු. දැන් අපි සෝමලතා සුබසිංහ මහත්මියගේ පුංචි අපිට දැන් තේරෙයි නාට්‍යයෙන් කොටසක් නරඹමු. නළුවාගේ බාහිර සමාරෝපය සඳහා යොදාගෙන ඇති අතිරේකාංග මොනවාද? ආලෝකය, පසුතල, ඇඳුම් පැළඳුම්, අංග රචනය. නාට්‍යයක් කියන්නේ සාමූහික කලාවක්, ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍යයක්, සජීවී කලාවක්. සංගීතය, චිත්‍ර, නර්තනය වැනි සෞන්දර්ය විෂයන් වගේම අපි ඉගෙන ගන්නා විද්‍යාව, ගණිතය විෂයන්ගෙන්ද දැනුම යොදා ගන්න පුළුවන්. නාට්‍යයක් සඳහා යොදා ගන්නා අතිරේක කලා ආනුෂංගික කලා ලෙස හඳුන්වනවා. නාට්‍යයක් සඳහා යොදා ගන්නා අතිරේක කලා ආනුෂංගික කලා ලෙස හඳුන්වනවා. අද අපි ඉගෙන ගන්න යන්නේ ආනුෂංගික කලා වේදිකාවේ භාවිතා කරන්නේ කොහොමද කියලා. විවිධ අයුරින් උපයෝගී කරගන්නා කලා ආනුෂංගික කලා කියලා මම මුලිනුත් හඳුන්වලා දුන්නා. නළුවාගේ රංගනයේදී ආංගික, වාචික, සාත්වික කියන අභිනයන් තුනම මිනිස් සිරුර ප්‍රධාන මෙවලම කරගන්නවා. ආහාරය අභිනය වගින් සිදුවෙන්නේ බාහිර පරිසරය මවන එකයි. බාහිර පරිසරය මැවීමේදී ආලෝකකරණය, වේශභූෂණ, රංගභූමි අලංකරණය, නාට්‍යෝපකරණ, අංග රචනය, සංගීතය, නර්තනය වැනි කලාවන් උදව් වෙනවා. බාහිර සමාරෝපයට මේ කලාවන් වැදගත් වෙනවා. අධ්‍යක්ෂවරයාට නාට්‍ය නිෂ්පාදනයේදී ශිල්පීන් රාශියකගේ සහයෝගය ලබා ගන්න සිදු වෙනවා. නාට්‍ය රචකයාගෙන් පිටපත අරගන්නකොට ඒකේ තියෙන ශෛලියට අනුව නිෂ්පාදකවරයා ඒ ප්‍රවීණ කලා ශිල්පීන්
උදව් කර ගන්නවා. අංග රචනා ශිල්පියා, වේශභූෂණ ශිල්පියා, පසුතල ශිල්පියා, නාට්‍යෝපකරණ ශිල්පියා, ආලෝකකරණ ශිල්පියත් යොදා ගන්නවා. නර්තන ශිල්පියා, සංගීත ශිල්පියත් වැදගත් වෙනවා. ආනුෂංගික කලා ඇයි නාට්‍යයකට වැදගත් වෙන්නේ? නළුකාරයට අවශ්‍ය බාහිර පරිසරය මවනවා. චරිතයේ රංගනය තීව්‍ර කරලා පෙන්නනවා. ඒ වගේම නාට්‍යයේ අවස්ථා උද්දීපනය කරනවා. වේදිකාවේ විවිධ මායා මතු කරන්න, රංගනයේ රසය මතු කරන්න උදව් වෙනවා. ත්‍රිමාන බවකුත් ඇති කරනවා. නිර්මාණාත්මකව ආකර්ශනීය බවක් ඇති කරන්න පුළුවන්. ප්‍රේක්ෂකයාට නාට්‍ය හොඳින් ග්‍රහණය කරගන්න පුළුවන්. නාට්‍යයේ ප්‍රාසංගික බව තවත් වැඩි කරලා දෙනවා. වේදිකාවේ රළු බව නැති කරන්න පුළුවන්. සාර්ථක නාට්‍යයක් එලි දක්වන්නත් පුළුවන්. ත්‍රිමාන බව වැඩි කරන්නත් පුළුවන්. මේ අනුව අර්ථය, රසය, ගුණය වර්ධනය කරන්න ආනුෂාංගික කලා බෙහෙවින්ම වැදගත් වෙනවා. අපි දැන් එක් එක් කලාවන් පිළිබඳව වෙන්වෙන්ම හඳුනා ගනිමු. ඔබ දැන් ආර්.ආර්. සමරකෝන් මහතාගේ කැලණිපාලම නාට්‍යයේ නව නිෂ්පාදනයක් ලෙසට සේනක ඉදිරිසිංහ මහතාගේ නාට්‍යයෙන් කොටසක් නරඹන්න. මෙහිදී අපි පසුතල භාවිතා කර ඇති ආකාරය අවබෝධ කර ගනිමු. මේ නාට්‍යයේ කැලණිපාලමේ ආකෘතියකුත් පැල්පත් කීපයකුත් පසුතල ලෙස සකස් කරලා තියෙනවා. මොන හරි කියන්න එපා. කියපන්කො ඔබට මොනවද කියන්න තියෙන්නේ කියලා. සුරංගි වේලක් දෙවේලක් නොකා හරි කලෙලියට එන්න ආස කෙල්ලේ. ලොකු ලොකු පවුල් වල කරන දේවල් කරන්න. ලොකු ලොකු කාර්බාර් වල යන්න පැනලයි. අනේ ඔය වයසේ කෙල්ලෝ කවුද බන් හේතුවට අකමැති. යමක් කමක් තියෙන තැනක ඉපදුනා නම් රටක් වටින කෙල්ල. මොකද හැඩරුව නැතුව අය. ඇයි උඹ කැමති නැද්ද චන්දියට ඇඳලා කාර් එකකින් රූම් ගාලා පියාඹගෙන යන්න? මම කැමති නැහැ ඕවට. අනේ මේ මම නොදන්නවේ උඹේ හැටි. දන්නවනේ කියවුවාන් මගේ විස්තරය අටුවා ටික නැතු. කියලා දෙන්නම්කෝ මහමිනිහත් ගෙදර ඉන්න වෙලාවක. අනේ මැටේ ඩක්කේ උඹට බෑරි බක්කට පියාගෙන ඉන්න. කොච්චරවත් නගර සභාවේ පයිප් වගේම අරගෙන. මේ රූපවතියක් මගේ මේ කලිසන් සාක්කු වෙරිලා බැයිද උඹට මහලා දෙන්න? තියාපන් බං මං හෙට උදේට මහලා දෙන්නම්කෝ. මේ හැන්ද වෙලා මම උඹතුන් හොඳ නෑනේ. චුට්ටි අයියලා හැමත් එනවා. රූපවති මෙන්න මේක තියාපන් බං. ඇයි යකෝ මුන් මේ මාළුන්ට ගණන් කියන්නේ මුන්ට කණ්ඩ දීලා ඇති කරලා වගේ. මේ සාලෝ 250ට 2.50ක් ගත්තා. කොහොමද සරණපාල? කො ඉන්නවද? අපි මේ ගමන තීරණය කළා සරණපාල. කෙවල් හදාගන්න ගතමනාව ලැබෙනකන් අපි පාලෙමෙන් යන්නේ නැහැ කියලා. උඹ මොනවද කියන්නේ? මම මොනවා කියන්නද? උඹට මොනවද හිතෙන්නේ? මම මොනවා හිතන්නේ? මොන මලදානයක් හරි කියපන් සරණපාල. ඕම කටහඬ ඉන්න එක ඇත්තට මගේ පපුවට පීයෙන් ගහින්නා වගේ. පේව්මන්ට් එක තියෙන්නේ මිනිස්සුන්ට නිදහසේ ගමන් කරන්න. අපිට බලහත්කාරයෙන් කුඩ අරන් ගහගෙන ඉන්න නෙමෙයි.
අපි ගම් අතුරට හැම අවුරුද්දෙම හිටිය පාලම උඩ. හැම අවුරුද්දම පන්නලා දැම්මේ නැද්ද මෙතනින් බල්ලෝ වගේ? හැම අවුරුද්දම කියන එක නිදහසට කාරණයක්. අපි කියන්නේ අපේ කීන කොට යට වෙලා. සතේක ආදායමක් නැහැ. ගෙවල් දොරවල් ගම් අතුරට ගහගෙන ගිහිල්ලා. ඒව හදාගන්න නැතුව අපි කොහොමද මම මේ වඩවලක ලගින්නේ? නගර සභා ඡන්දෙලක්. ඔබ හිතනවද ආණ්ඩුව පොලිසිය උසගන්නවයි කියලා අපි හපා ගන්න ඒ තරම් මෝඩ නෑ. ඡන්දේ ඉවර වුණාම මොකද වෙන්නේ? එතකොට ජය වේවා කියලා කෑකාපි උන් ඕනෙත් නෑ. මල් මාලා දාපි උන් ඕනෙත් නෑ. එතකොට උන් ඇවිත් අකුරටම සිද්ධ කරાવી රාජකාරිය. ඔය මොකා රජ වුණත් කෙරුවාව ඕක තමයි දේශපාලනය කියන්නේ. උසාවියකින් නඩු දාන්න බැරි කයිරා ටික සූදුවා. අපි හැමෝටම කොලේ බෙදාගෙන යනවා. අපි උන්ට කතිර ගැහුවත් එකයි නැතත් එකයි. ඒ මොනවා කළත් සරණපාල මේ ජුට්ටි අයියා මොනවා හරි හිතාගත්තොත් හරියට කිඹුල ගිල්ල ගත්ත කල් තමයි. උඹට මතකද මාටින් මල්ලි එක සැරයක් අර ජෙන්ටල්මෑන් කෙනෙක් මේ පැත්තේ ආවා බුදුරක් හොයාගෙන. මං ඌට පොලිසිය බලන් ඉඳදී පාලමේ යාකොඩේ යන ඉඳලා මෙහා කොඩේ යනකන් ගැව්වා. දැන් ඉස්සර වගේ මං අතපය විසි කරන්නේ නෑ. හැබැයි අපි පොල්ලලි දලන්නේ. ඔය කොයි එක වෙතත් පොලිසියෙන් ආපු දවසට මම නම් යනවා. මට බෑ ඔය යකඩු කුඩු ගානේ ළඟින්. ඔව් ඉතින් ඔබ අපිව පාවලා දීපන්. පොලිසියෙන් ආපු දවසට මම මෙතනින් යනවා. ඒක නයි කතා කරන්න දෙයක් නැහැ. ඔව් ඒක හොඳයි. උඹ ඵලයන්. උඹ අපේ මේ ශක්තිය වැඩිවට පාන්ජන් වෙන්න ඕනේ නෑ. හැබැයි මම උඹට එකක් කියන්න. පොලිසියෙන් අපේ අල්ලන් ගිහලා කූඩුවට දාපු කරා. උඹ අපිව බත් වෙන්න ඕනෙත් ඌ මහ පාහරේ. ඔව් මම පාහරව තමයි. තොපි මොක්කුද? කිසි මානක් ගුණ ජාතියක් දම්මයක් නැති වත් තිරසකි තොපිලා. අපි නැරඹුවේ කැලණි පාලමේ නාට්‍යයේ පසුතලය පිළිබඳවනේ. දැක්ක නේද දරුවනේ? රංගනීය සඳහා කොයිතරම් පසුතල නිර්මාණ වැදගත් වෙනවද කියලා. රංගභූමි අලංකරණය වේදිකා සැලසිලි නමින්ද මේ වේදිකා පසුතල නිර්මාණ හඳුන්වනවා. බලන්න දැවැන්ත පසුතල වගේම සරල පසුතලත් නිර්මාණය කරලා තියෙන ආකාරය. ළමා නාට්‍ය සඳහා යොදාගත් පසුතල කිහිපයක් තමයි දැන් ඔබට මම පෙන්වන්නේ. ළමා මනසට ගැළපෙන ආකාරයට සමීප වෙන ආකාරයටයි මේ පසුතල නිර්මාණය කරලා තියෙන්නේ. නාට්‍ය නර්මී නාට්‍ය සඳහා රංගභූමි අලංකරණය භාවිතය අනවශ්‍යයි. ඒකට හේතුව වාචික අභිනය මගින් පරිසරය පිළිබඳව ප්‍රේක්ෂකයන්ගේ හිත් තුළ චිත්ත රූප මැවෙන ආකාරයට තමයි ප්‍රකාශ කරන්නේ. දැන් අපි මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන්ගේ මනමේ නාට්‍යයෙන් එවැනි අවස්ථාවක් නරඹමු. වසන්ත ශ්‍රී අලංකාරම් මගුල් මඩුවකට බඳු වනාන්තරයේ සෝභාවනරම දුන්නන විට ගමහිටලෙනාව ඉබේම මගහැරේ සොඳුර වනලැගිනද උච්ච විලාසයෙන් එක් බෙසිදුරු පාන්න
වේදිකා නාට්‍යයක පසුතල නිර්මාණ කරන ආකාර කිහිපයක් තිබෙනවා. ත්‍රිමාණ වේදිකා උපකරණ, පුවරු, උපවේදිකා මගින් පරිසරය මවන්න සකස් කරනවා ද්‍රව්‍යමය පසුතල මගින්. ප්‍රේක්ෂකයා තුළ සංකල්ප රූප මවා ගන්න ගද්‍ය හා පද්‍ය සංවාද ගීත මගින් පරිසරය මවන සංකල්ප රූපමය පසුතලක් තිබෙනවා. වේදිකාවට ගෙනෙන කුඩා සංකේතාත්මක උපකරණ ආශ්‍රිතව සකසනු ලබන සංකේතාත්මක පසුතලක් තිබෙනවා. ඩිජිටල් ප්‍රක්ෂේපණ විනිවිදක ආලෝක උපක්‍රම මගිනුත් පසුතල මවනවා. ජීවමාන මිනිසුන් යොදාගෙන පසුතල මවනවා. ඉංගී අභිරූපණ මගිනුත් පසුතල මවන අවස්ථා තිබෙනවා. අපි දැන් ඉගෙන ගනිමු වේශභූෂණ නැත්නම් ඇඳුම් පැළඳුම් කොහොමද වේදිකාවට භාවිතා කරන්නේ කියලා. මෙහිදී නාට්‍යයේ ශෛලිය මත තමයි ඇඳුම් පැළඳුම් නිර්මාණය කරන්න ඕනේ. ඓතිහාසික නාට්‍යයක්ද නූතන පසුබිම සහිත නාට්‍යයක්ද එහෙමත් නැත්නම් මනක්කල්පිත නිදහස් ආකාරයට නිර්මාණය කරපු නාට්‍යයක්ද ලෝකධර්මී ශෛලියේ නාට්‍යයක්ද නාට්‍ය ධර්මී ශෛලියේ නාට්‍යයක්ද අසම්මත නාට්‍යයක්ද එහෙමත් නැත්නම් ළමා නාට්‍යයක්ද කියලා හොඳින් හඳුනගෙන තමයි අපි ඊට උචිත ආකාරයට වේශභූෂණ නිර්මාණය කරන්න ඕනේ. දැන් බලන්න ලෝකධර්මී ශෛලියට අනුව නිර්මාණය කළ වේශභූෂණ. ලෝක ස්වභාවයට බෙහෙවින්ම සමීප විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. නාට්‍ය ධර්මී ශෛලියට අනුව වේශභූෂණ නිර්මාණය කරනකොට ලෝක ස්වභාවයට අනුගත වෙන්නේ අතිශයෝක්තියෙන් තමයි නිර්මාණය කරන්නේ. බලන්න මේ ඡායාරූප දිහා. ළමා නාට්‍යයකදී ඇඳුම් පැළඳුම් නිර්මාණය කරනකොට ළමා මනසට ගෝචර වන ආකාරයට තමයි නිර්මාණය කරන්න ඕනේ. බලන්න මේ ඡායාරූප දිහා. දැන් අපි බලමු අංග රචනය කොහොමද වේදිකා නාට්‍යයකට වැදගත් වෙන්නේ කියලා. ඇස්, කට, නාසය, කම්මුල්, නිකට, නළල අංග රචනය සඳහා බෙහෙවින්ම උදව් කර ගන්නවා. Studio, where today we're talking about how to do makeup for a stage drama. So your key points are going to be highlighting and contouring the planes of your face so that no matter what light you're in, it can be seen from the stage to the crowd. It can read well. Now, it's also going to depend on what character you're playing as well as if you're playing someone old or young, but here are the basics. Start with your highlight color down the bridge of your nose, your forehead, cheekbones, and chin. This is with a liquid foundation. You can also use a pancake foundation, but we are actually going to layer this look with some powders as well. So then you're going to take a darker, your contour color, which you've determined, underneath the cheekbones, on your temples, and this is kind of your medium mid-tone contour, okay? Because you're going to go even darker. Then you want to pick your darker, and go on the jawline. And we're just getting the rough basics first, so you can really kind of like
get into that eye area. Sorry, Jimmy. Your temples. Maybe the end of your nose. Again, depending on what character you're playing. Do a quick blend. And we're really going to make it pop now with some powders, but the essentials are we've laid the groundwork for the rest of the makeup to not only stay throughout the play or whatever drama you're in, but to be any character that you might be. And now we're moving on to our powder versions. Down the nose, the cheeks. So basically we're repeating the steps we just did, but with powders now. And because he's a boy, we want to really kind of keep it a little bit more squared off. All right, so there's the basic. Go ahead and look up for me, Jimmy. A little definition underneath. And go back to blend it all together. And you don't even really need to add any more product until you see how it all blends together first. You might want to go back later with some more product, but this might also just be enough. And remember, no one's seeing you like super, super up close. Even in the front row, you're still going to be seen from afar, kind of. So just to get the basic idea of your look and your features distinguished. අංග රචනා කරන ප්‍රභේද දෙකක් තිබෙනවා. සරල අංග රචනය, චරිතාංග අංග රචනය. කෙනෙක්ගේ පවතින බාහිර ස්වරූපය ඒ අයුරින්ම ඉදිරිපත් කිරීම තමයි සරල අංග රචනය කියන්නේ. ඔබ දැන් ඉහතින් නැරඹුවේ එවැනි අංග රචනයක්. චරිතාංග අංග රචනය කියන්නේ පිටපතේ තියෙන චරිතානුව අංග රචනය සිදු කිරීම. නාට්‍ය ධර්මී, ලෝක ධර්මී, මායාකාරී ආදී ලෙසට චරිත ඉස්මතු වෙන ආකාරයට අංග රචනය කරන්න පුළුවන්. නිෂ්පාදකයා බලාපොරොත්තු වෙන නළුවාගේ බාහිර රූපය නිර්මාණය කරන්නේ අංග රචනා ශිල්පියා. අංග රචිත තම බාහිර ස්වරූපය කැඩපතින් දකින නළුවාට මානසිකව සිය චරිතයට පිවිසෙන්න රුකුලක් ලැබෙනවා. ප්‍රේක්ෂකයාට චරිතය මනවින් අවබෝධ කරගන්න අංග රචනය අවශ්‍ය වෙනවා. සරල අංග රචනය, චරිතාංග අංග රචනය පිළිබඳ ඡායා රූප කීපයක් බලන්න. ලෝකස් ස්වභාවයට අනුව රචනා කරපු අංග රචනයකුත් ඔබට පේනවා. චරිතාංග වශයෙන් අංග රචනා කරපු රූප සටහන් ටිකකුත් ඔබ දකිනවා. බලන්න නාට්‍ය ධර්මී විදිහට, මායාකාරී විදිහට, ලෝක ධර්මී විදිහට ඒ චරිත නිර්මාණය කරලා තියෙන ආකාරය අංග රචනයෙන්. නාට්‍ය ධර්මී ශෛලියට අනුව අංග රචනය කරලා තියෙන විදිහ බලන්න. ඒවා නිර්මාණය කරන්නේ අතිශයෝක්තියෙන්. ලෝක ධර්මී ශෛලියට අනුව අංග රචනය කරනකොට ලෝක ස්වභාවයට බෙහෙවින්ම සමාන විදිහටයි නිර්මාණය කරන්නේ. බලන්න මේ ඡායාරූප දිහා. ළමා නාට්‍ය සඳහා ළමා මනසට සමීප වන විදිහට තමයි අංග රචනය කරන්නේ. අංග රචනය කරනකොට භාවිතා කරන මූලික ද්‍රව්‍ය කිහිපයක් අපි දැන් හඳුනා ගනිමු. pancake, lining colors, makeup pencil, brush, sponge, powder puff, nose potty, drape hair, sprit gum, removing cream වැනි මූලික ද්‍රව්‍ය කිහිපයක්
භාවිතා කරනවා. දැන් අපි ඉගෙන ගනිමු ආලෝකය කොහොමද වේදිකාවට උදව් වෙන්නේ කියලා. රෝහණ දන්දෙනිය මහත්තයාගේ පරාස නාට්‍ය නරඹලා වේදිකාවට ආලෝකය යොදා ගන්න ආකාරය අවබෝධ කර ගනිමු. ශ්‍රී ලංකාපුරේ බෝ ඈත පුරාණේ සිට නානා දේශේ ප්‍රසිද්ධ වූ ශ්‍රී ලංකාපුරේ බෝ ඈත පුරාණේ සිට නානා දේශේ ප්‍රසිද්ධ වූ නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් බුද්ධ ධම්ම සංඝ රත්න තෙරුවන් පළමුව නමදිමු සිතපතිනි කන්දනාත දෙවියද රැඟුමක් අරඹමු බුද්ධ ධම්ම සංඝ රත්න තෙරුවන් පළමුව නමදිමු සිතපතිනි කන්දනාත දෙවියද රැඟුමක් අරඹමු සිද්ධ වෙච්ච පෙර පුරාණ ගම්බද පුවතක් අරගෙන සුද සභාවට ඇවිදින් කියා දෙන්න දෙනු අවසර කලකට පෙර ගමේ තිබුණු කොයි කාටත් මතක තියෙන කොලං රැඟුමෙන් පවසන නාටකයට සවන් යොමනු ශ්‍රී ලංකාපුරේ බෝ ඈත පුරාණේ සිට නානා දේශේ ප්‍රසිද්ධ වූ නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් තොසාවටන ගම ලඳ සමගින් පෙර කාලේ ගෙවන ගමයෙක් වුණා ඈත පුරාණේ සිට දෙන්නා දරු මල්ලු නැතිව සිටියේ දුකිනා ශ්‍රී ලංකාපුරේ බෝ ඈත පුරාණේ සිට නානා දේශේ ප්‍රසිද්ධ වූ නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් තමා වරද කාගේද නොදන්නා දෙමහල් දෝනි තිරන්තු කරන්නා පමා වුණොත් ගම යාගෙට එන්නා සමාබසක්වත් නොම අදහන්නා ශ්‍රී ලංකාපුරේ බෝ ඈත පුරාණේ සිට නානා දේශේ ප්‍රසිද්ධ වූ නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් නාටක කෝලම් රංගමේ දක්වම් ඒනට වල් කොටලීමට යන්නා ගම යට යකෙකුත් පැටලී උන්නා කාලෙට ගැලපෙන උපාය දන්නා අය මේ ලෝකෙට ලොක්කෝ වෙන්නා කාලෙට ගැලපෙන උපාය දන්නා අය මේ ලෝකෙට ලොක්කෝ වෙන්නා කාලෙට ගැලපෙන උපාය දන්නා අය මේ ලෝකෙට ලොක්කෝ වෙන්නා කාලෙට ගැලපෙන උපාය දන්නා අය මේ ලෝකෙට ලොක්කෝ වෙන්නා දැන් අපි බලමු ආලෝකකරණය මගින් අතීතයේ වේදිකාවේදී බලාපොරොත්තු වුණේ රංගය හොඳින් ප්‍රේක්ෂකයන්ට දැකගන්න. එහෙත් අද වෙනකොට රංගාලෝකය වේදිකාවේ
භාෂාවක් ලෙස භාවිතයට ගන්නවා. ඇයි රංගාලෝකයේ වේදිකාවට වැදගත් වෙන්නේ? කාලය හැඟවීම සඳහා උදේද වැස්සද දවල්ද රෑද කියලා හඟවන්න පුළුවන් ආලෝකකරණය. නළුවාගේ රෝපණය තීව්‍ර කරනවා. අවස්ථාව තීව්‍ර කරලා පෙන්වන්න පුළුවන්. අංක ජවනිකා වෙන් කරන්නත් පුළුවන්. චරිතයේ මනෝභාවයන් උද්දීපනය කරන්නත් පුළුවන්. ප්‍රේක්ෂක අවධානය වඩාත් ප්‍රබල කරගන්නත් පුළුවන්. පසුතල නිර්මාණ නාට්‍යෝපකරණවල ත්‍රිමාණ බව පෙන්වන්නත් පුළුවන්. විකෘති තොප්පි වෙලෙන්දා සිංහබාහු හුණුවටේ කතාව වැනි නාට්‍යවල ප්‍රබල ලෙස ආලෝකය යොදාගෙන තියෙනවා. වේදිකා ආලෝකය සඳහා භාවිතා කරන පහන් වලට ප්‍රධාන වශයෙන් භාවිතා කරන ආලෝක වන්නේ රතු, කොළ, නිල්. ද්‍රව්‍ය වර්ණවලදී මූලික වර්ණ වන්නේ නිල්, කහ, රතු. වේදිකා ආලෝකය සඳහා භාවිතා කරන පහන් වර්ග ප්‍රධාන වශයෙන් දෙකක් තිබෙනවා. දහරාලෝක පහන්, තිත් පහන්. දහරාලෝක පහන් කියන්නේ මුළු වේදිකාවම ආලෝකමත් කරන්න පුළුවන්. තිත් පහනෙන් වෙන්නේ එක අවස්ථාවක් හරි එක නළුවෙක් හෝ කීප දෙනෙක් හරි තීව්‍ර කරලා පෙන්වන්න ඕන අවස්ථාවේදී තිත් පහන් භාවිතා කරනවා. මීට අමතරව ස්ට්‍රිප් ලාම්පු, මිරර් බෝල්, අල්ට්‍රා වයලට්, බබල් මැෂින්, ස්ට්‍රොබ් ආලෝකයත් භාවිතා වෙනවා. බලන්න දැන් ආලෝකය සඳහා මං අර කියපු පහන් වර්ග කිහිපයක ඡායාරූප. මෙතන තියෙනවා වර්ණ චක්‍රය, එහෙම නැත්නම් කලර් වීල්ස් කියන පාට කිහිපයක් එකතු කරගන්න පුළුවන් උපකරණයකුත්. මිරර් බෝල්, ෆ්ලඩ් ලයිට්ස්, ස්පොට් ලයිට්ස්, ඒ වගේ පහන් වර්ග කිහිපයක්ම ඔබ දැන් නරඹන්න. මේ ඡායාරූප මගින් මම පෙන්නන්නේ ඒ ආලෝකය වේදිකාවට යොදාගත්ත විදිහ. බලන්න පාට පාට වර්ණවලින් ආලෝකය ආලෝකමත් කරලා තියෙනවා. ලපයක් විදිහට ආලෝක නිර්මාණය කරලා තියෙනවා. මුළු වේදිකාවමත් ආලෝක කරලා තියෙනවා. අවස්ථාවක් පමණක් ආලෝක කරලා තියෙනවා. මේ විදිහට වේදිකාවක තමන්ට අවශ්‍ය පරිදි වේදිකා ආලෝකය යොදා ගන්න පුළුවන්. චරිතයේ මනෝභාවයන් උද්දීපනය කරන්න මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ විවිධ ආලෝක වර්ණ භාවිතා කරනවා. රතු වර්ණයෙන් කෝපය, විනාශය, අනතුරු බව, සිත කැළඹෙන බව. දැන් ඔබ ඉස්සෙල්ලා පරාස නාට්‍යයේ දැක්කා. යකා එනකොට රතු වර්ණයයි භාවිතා කරේ. කහ වර්ණය යොදා ගන්නකොට ආලෝකයේදී නිරෝගී බව, ශක්තිය, තාරුණ්‍ය, සතුට, විනෝද බව තියෙන අවස්ථාවලදී භාවිතා කරනවා. ධම්මාලෝකයේදී රාජකීය බව, පොහොසත් බව, උදාර බව, වීර බව උද්දීපනය කරන්න පුළුවන්. දුඹුරු වර්ණයෙන් දැහැමි බව, සාගතය, දරිද්‍රතාවය, ශෝකය වැනි අවස්ථා තීව්‍ර කරනවා. තැඹිලි වර්ණයෙන් උණුසුම් බව, සශ්‍රීකත්වය, උනන්දු කිරීම වැනි අවස්ථාවලදී භාවිතා වෙනවා. නිල් වර්ණයේදී හුදුකලා බව, පිවිතුරු බව, ප්‍රේමාන්විත බවත්
හඟවන්න පුළුවන්. කොළ වර්ණයේදී පරිසරය, තාරුණ්‍ය, ජීවිතය වැනි අවස්ථා පෙන්눔 කරනවා. සුදු වර්ණයෙන් පවිත්‍රත්වය, අහිංසක බව, සාමය, කළු වර්ණයෙන් මරණය, ගුප්ත බව, බිය, දුක වැනි අවස්ථාත් ආලෝකයෙන් උද්දීපනය කරනවා. අලු වර්ණයෙන් පාළු ගතිය, මලානික බවත් පෙන්වන්න පුළුවන්. දැන් අපි බලමු නාට්‍යෝපකරණ කොහොමද වේදිකාවට භාවිතා වෙන්නේ කියලා. ප්‍රියන්ත රංජන් මහතාගේ රූකඩ රාජ්‍යයේ නාට්‍ය ඇසුරෙන් ඒ පිළිබඳව අවබෝධයක් ලබා ගමු. නාට්‍යෝපකරණ සඳහා යොදා ගන්නා ආකාර කිහිපයක්ම තිබෙනවා. වේදිකා, පසුතල හා බද්ධ උපකරණ. ඒ කියන්නේ ගෘහ භාණ්ඩ, ලාම්පු, මල් බඳුන් වගේ ඒවා. නළුවන් අතදරා සිටින උපකරණත් තිබෙනවා. පිඟන්, කෝප, අවාන, කුඩය, හෙල්ල, පලිහ, ජංගම දුරකථනය, නත්තල් ගස වැනි උපකරණ භාවිතා වෙනවා. අලංකාරාත්මක මෙවලනුත් තියෙනවා. මෙහිදී වේදිකාව මත ප්‍රේක්ෂකයන්ට පෙනෙන ලෙස විතරයි රඳවන්නේ. ඒවා නිශ්චිතව පරිහරණය කරන්නේ නැහැ. බිත්ති ඔර්ලෝසුව, ඡායාරූප, පොත් රාක්ක, මේස ලාම්පු වගේ දේවල්. සරල බව, පිටපතෙන් අපේක්ෂා කරන අර්ථය නාට්‍යෝපකරණවල තියෙන්න ඕනි. බලන්න, රංග ශෛලිය අනුව තමයි නාට්‍යෝපකරණ නිර්මාණය වෙන්නේ. හැබැයි ඇතැම් අවස්ථාවල රංග උපකරණ විශාල ලෙස අතිශයෝක්තියෙන් සකස් කරනවා. පොල් ගෙඩිය ජරමරේ නාට්‍යයේ විශාල පොල් ගෙඩියක් තිබෙනවා. අමරගියා දිව්‍ය ලෝක නාට්‍යයේ ඌ සිරින්ඩරයක් තමයි භාවිතා කරන්නේ. කෑවෝ කෑවෝ නාට්‍යයේ ලොකු පොතක් භාවිතා කරනවා. කුරුතරුව නාට්‍යයේ ලොකු දුරකථනයක් තමයි යොදාගෙන තිබුණේ. දැන් අපි නාට්‍ය සංගීතය කොහොමද වේදිකාවට භාවිතා කරලා තියෙන ආකාරය කියලා බලමු. චිරාන් පින්ස මහතාගේ යාළුවෝ මාළුවෝ නාට්‍යයෙන් ගීතයක් නරඹමු. පණ දෙන්නට කියා ඇවිත් උස්මඩින්ග හිර කරති වලකින් ගොඩ ගන්න කියා ගල් ගෙඩියක් තමයි පණ දෙන්නට කියා ඇවිත් උස්මඩින්ග හිර කරති වලකින් ගොඩ ගන්න කියා ගල් ගෙඩියක් තමයි හවුලට ගෙඩින් ලම්බී රැවුලට කින් කියා යති
චාබොන්න බැරි කිරිල්ලා හදනු බැරි යාළු මාළු යාළුවෝ යාළු මාළු යාළුවෝ ඉස්සරහින් යන්න එපා පිටිපස්සෙන් ඇවිත් අනිත් පිටිපස්සෙන් යන්න එපා පොරුවලකට දමාමන් ඉස්සරහින් යන්න එපා පිටිපස්සෙන් ඇවිත් අනිත් පිටිපස්සෙන් යන්න එපා පොරුවලකට දමාමන් අපෙල්කට යන්න එපා පතක් කුමදී පනි ඇත්වත් බැරි නැත්වත් බැරි දෙයෝ දනී කුමාරේ යාළු මාළු යාළුවෝ යාළු මාළු යාළුවෝ මාළු නැති දෙන්නට නෑ මකන හින්දා යාළු නැති මේ මං වගේ ලංකන හින්දා මාළු නැති උඩින් වැට නෑ මකන හින්දා යාළු නැති මේ මං වගේ ලංකන හින්දා යාළු මාළු යාළුවෝ යාළු මාළුවෝ වේදිකා නාට්‍යයක සංගීතය භාවිතා කරන අවස්ථා කිහිපයක් තියෙනවා. එකක් නාට්‍යයේ චරිතවලදී ගායනා කරන එක. අනිත් එක තේමා සංගීතය සඳහා භාවිතා කරනවා. නාට්‍යයේ පසුබිම් ගායනා සඳහා භාවිතා වෙනවා. පසුබිම් සංගීතය සඳහා යොදා ගන්නවා. බෙරපද තාල වාදනය වගේම ගීත නොවන ශබ්දත් උචිත විදිහට සංගීතය සඳහා භාවිතා කරනවා. නාට්‍ය සංගීතය අයත් වෙන්නේ ආහාරය අභිනයට වුණාට නාට්‍ය ගීත අයත් වෙන්නේ වාචික අභිනයටයි. ශෛලීගත නාට්‍යයක් සඳහා සංගීතය අත්‍යවශ්‍යමයි. ඒකට හේතුව තාලානුකූල දෙබස්, ගීත, බෙරපද, බෙරතාල යොදා ගන්න නිසා. මනමේ, සිංහබාහු, නරිබෑනා, පෙරහඬ වගේ නාට්‍යවල මේ ලක්ෂණ තිබෙනවා. සංගීතය නොමැතිවත් නාට්‍ය නිර්මාණය වෙලා තිබෙනවා. ආර්.ආර්. සමරකෝන්ගේ කැලණි පාලම ඒ වගේ එකක්. සංගීතය නිසාම ජනප්‍රිය වෙච්ච නාට්‍යයක් තියෙනවා. ලෝෂන් බුලත් සිංහලගේ තාරාවෝ ඉගිලිති නාට්‍ය දක්වන්න පුළුවන්. ඒකේ ගීත 11ක්ම තිබෙනවා. දැන් අපි බලමු රංග වින්‍යාසය කොහොමද වේදිකාවට උදව් කරගෙන තියෙන්නේ කියලා. යම් අවස්ථාවක් නිරූපණය කරලා දක්වනකොට ඒ අවස්ථාවට අදාළව නළුවන්ගේ චලනයන් අංග ප්‍රත්‍යංග උපාංග උදව් කරගෙන තාලානුකූලව හරි රිද්මයානුකූලව හරි පෙළ ගැස්වීමයි සිදු වෙන්නේ. ලෝකධර්මී නාට්‍යවලදී නර්තනය යොදා ගන්නා අවස්ථා අඩුයි. නාට්‍ය ධර්මී නාට්‍ය සඳහා හුඟක් නර්තනය යොදා ගන්නවා. මහාචාර්ය එදිරිවීර සරච්චන්ද්‍රයන්ගේ සිංහබාහු නාට්‍යයේ සිංහබාහු මව නැගණිය එක්ක පියා අතහැරලා ගල්ලෙනින් පලා ගොස් තිබ්බ අවස්ථාවේදී සිංහයා ඒ අවස්ථාව දකිනකොට සිංහයාට ඇතිවෙන ශෝකය, වෛරය, වෙන්වීමේ දුක, දරුවන්ට තියෙන ආදරය, බිරිඳට තියෙන ආදරය වගේ හැඟීම් ප්‍රේක්ෂකයාට ප්‍රබල ලෙස දැනෙන ආකාරයට රංග වින්‍යාසය යොදාගෙන තිබෙනවා. අපි බලමු දැන් ඒ අවස්ථාව.
ගල්ලෙන බිඳලා ලෙන්දොර ඇරලා ගල්ලෙන බිඳලා ලෙන්දොර හැරලා සිංහබා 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 සිංහසිවලී මා ප්‍රිය දියණිය ගල්ලෙන බා ගොසින් සැමදෙන නැතේ කිසිවෙක් මම දැනගතිමි මම සැක කළේමි සිංහබා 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 මම දැනගතිමි මම සැක කළෙමි සිංහබා ලෙන තුල නොවෙති පෙරලා නොයෙති ලෙන තුල නොවෙති පෙරලා නොයෙති මම දැනගතිමි මම සැක කළෙමි මම දැනගතිමි මම සැක කළෙමි සුරතල් දියණිය මොල කැටි වදනිය පිසන්නිය සුරතල් දියණිය මොල කැටි වදනින් මාසන සන්නිය වන්නිය පොවන්නිය මාගෙන දියවන්නිය වනයේ දුකක් විඳ වාසන්නි රවන්නිය මාගෙන වියවන්නිය නුඹවත් නොසිටියේ ඇයි සුදු තුවනියේ නුඹවත් නොසිටියේ සොහොයුරානම් කොළ මොළ ගති ඇත නුඹ මෙන් සුදු නැත සොහොයුරානම් කොළ මොළ ගති ඇත නුඹ මෙන් මෘදු නැත ඔහුගේ අනටද කීකරුවේ පෙරලායින්නේද ඔහුගෙන් ගැලවී ඔහුගේ අනටද කීකරුවේ පෙරලායින්නේද ඔහුගෙන් ගැලවී ආනිශාංගික කලා අනුව එක් එක් කලා ශිල්පීන් රාජ්‍ය නාට්‍ය උළෙලේදී සම්මාන දිනාගෙන තියෙනවා. ඉන් කිහිපයක් ඔයාලගේ සාමාන්‍ය දැනුමට මං එකතු කරන්නම්. වේදිකා සැරසිලි, දවල භීෂණ, සෙවණැලි සහ මිනිස්සු, ලිහිණි, කොන්ත්‍රාත්තුව වැනි නාට්‍යවල සම්මාන අරගෙන තියෙනවා. ධර්මසිරි බණ්ඩාරනායක, නලින් ප්‍රදීප් උඩුවෙල, ධර්මජීත් පුනර්ජීව, ප්‍රදීප් චන්ද්‍රසිරි මහතා. අංග රචනය සඳහා මරාසාත් නාට්‍ය, රාජකපුරු නාට්‍ය, සුගතපාලද සිල්වා මහතාත්, සද්ධා උත්පල කන්දගේ මහතාත් සම්මාන අරගෙන තියෙනවා. හොඳම සංගීතය සඳහා මකරාක්ෂයා,
රතු හැට්ටකාරී, තලමල පිපිලා, ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්, ඔස්ටින් මුණසිංහ, රෝහණ වීරසිංහ මහතා සම්මාන අරගෙන තිබෙනවා. අංග රචනය සඳහා අත්, ගුරුතරුව, නෙළුම් කුමාරි වගේ නාට්‍යවල වසන්ත විට්ටචි මහතා, ජගත් පද්මසිරි මහතා, පාලිත ලොකුපෝතාගම මහතාත් සම්මාන අරගෙන තියෙනවා. වේශභූෂණවලදී මකරාක්ෂයා, නුවන්ගේ මිතුරෝ නාට්‍යවලදී ධර්මසිරි බණ්ඩාරනායක මහතාත්, පාලිත ලොකුපෝතාගම මහතාත් සම්මාන අරගෙන තිබෙනවා. නාට්‍යයකදී අනුශාංගික කලා නිර්මාණය කරනකොට අපි සැලකිලිමත් විය යුතු කරුණුත් තිබෙනවා. පොදුවේ සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් මම ඕගොල්ලන්ට කියන්නම්. නාට්‍ය පෙළින් ප්‍රකාශිත පසුබිම රංගභූමිය මත ප්‍රතිනිර්මාණය කරනකොට නොබද සහයක් ලැබෙන විදිහටයි නිර්මාණය කරන්න ඕනේ. නාට්‍යයේ රංග ශෛලිය අනුව, රංගභූමියේ ස්වභාවය අනුවත් ආනුෂාංගික කලා නිර්මාණය වෙනවා. රූපණය ඉස්මතු වෙන විදිහටත්, රූපණ රටාවට ගැලපෙන ආකාරයටත් නිර්මාණය කරන්න ඕනේ. නාට්‍ය පෙළෙන් කියවෙන දේශයට, යුගයට, කාලයට උචිත ලෙසත් නිර්මාණය වෙන්න ඕනේ. අවස්ථාවෝචිතවත් නිර්මාණය කරන්න ඕනේ. හැකිතාක් සරල වෙනවා නම් හොඳයි. වර්ණයන් ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. අද දුවල පුතාලා මේ පාඩමින් ආනුෂාංගික කලා කියන්නේ මොනවද? ආනුෂාංගික කලා යන්න කුමක්ද? ඒවා භාවිතා කරපු ආකාරය ඉගෙන ගත්තා. රංගනයක් සඳහා ආනුෂාංගික කලාවල ඇති වැදගත්කම, ආනුෂාංගික කලා නාට්‍යයට භාවිතා කරන්නේ කොහොමද කියන එකත් ඉගෙන ගත්තා. දැන් ඔයාලා මම දෙන මේ ප්‍රශ්නවලට පිළිතුරු ලියලා ඔයාලගේ ගුරුතුමියට හරි ගුරු මහතාට හරි කියලා වැරදි නිවැරදි කර ගන්න. ආනුෂාංගික කලා යන්න හඳුන්වන්න. ආනුෂාංගික කලා නම් කරන්න. ඔබ නරඹා ඇති වේදිකා නාට්‍යයක ආනුෂාංගික කලා භාවිතා කර ඇති ආකාරය විස්තර කරන්න. දැන් දුවල පුතාලා ඔබ හොඳින් ආනුෂාංගික කලා මොනවද ඒවා භාවිතා කරපු ආකාරය ඉගෙන ගත්තා. එහෙමනම් අද පාඩම ඔබ නැවතත් නරඹා ඒ පිළිබඳ අවබෝධයක් ලබා ගන්න. ආයුබෝවන්.